සුබ දවසක් හැමෝටම. අපි අද වරන් යන්නේ HTML, CSS, JavaScript යොදාගෙන ඩෙවලොප් කරපු 2D game එක ගැන. ගේම් එක ස්ටාර්ට් කරන්න මේ විදියට Enter key එක ප්‍රෙස් කරන්න ඕනේ. Enter key එක ප්‍රෙස් කළාම නයිට් සොම්බි ළඟට දුවගෙන යනවා. නයිට් සොම්බි ළඟට ගියාම අපි ස්පේස් කී එක යොදාගෙන තමයි සොම්බිට ඇටැක් කරන්නේ. මෙන්න මේ විදියට. ඒ වගේම අපි රිමේනින් ටයිම් එකකුත් දීලා තියෙනවා ගේම් එකට. ඒ ටයිම් එක ඇතුළත අපි සොම්බිව ඩෙඩ් කරන්න ඕනේ. එහෙම නැති වුණොත් එහෙම ගේම් ඕවර් try again කියලා අපිට මේ විදිහට ඇලර්ට් එකක් එනවා. ඒ වගේම අපි දීලා තියෙන ටයිම් එක ඇතුළත සොම්බිව ඩෙඩ් කළොත් එහෙම ගේම් එක වින් කළා කියලා ඇලර්ට් එකකුත් අපිට දෙනවා. අපි දැන් ඒකත් බලමු. මෙන්න මේ විදියට තමයි ඒ ඇලර්ට් එක එන්නේ. අපි දැන් 2D game එක ඩෙවලොප් කරන්න හදාගත්ත කෝඩ් ටික බලමු. මුලින්ම අපි HTML code එක බලමු. HTML code එක මේ විදියට මුලින්ම හෙඩ් එක තියෙනවා. ඊට පස්සේ බොඩි එක තියෙනවා. මේ තියෙන බොඩි එක. ඊට පස්සේ අපි CSS file එක බලමු. මුලින්ම අපි බොඩි එක තියෙනවා මේ විදියට බැක්ග්‍රවුන්ඩ් ඉමේජ් එක, බැක්ග්‍රවුන්ඩ් සයිස් එක මේ විදියට හදාගෙන තියෙනවා. ඊට පස්සේ ටයිම් එක තියෙනවා, ෆොන්ට් ෆැමිලි, ෆොන්ට් සයිස්, ෆොන්ට් වෙයිට්, මාජින් টොප්, මාජින් ලෙෆ්ට් ඒ විදිහට මේ විදිහට තියෙනවා. ඊට පස්සේ නයිට් තියෙනවා. මාජින් ලෙෆ්ට්, මාජින් টොප්, පොසිෂන් මේ විදිහට අපි හදාගෙන තියෙනවා. සොම්බි තියෙනවා. හයිට්, මාජින් টොප්, මාජින් ලෙෆ්ට් ඒ විදිහට හදාගෙන තියෙනවා. ඊට පස්සේ අපි JavaScript file ටික බලමු. මුලින්ම ස්ටාර්ට් ෆන්ක්ෂන් එක මේ විදිහට හදාගෙන තියෙනවා. අපි ඒකට if condition එක හදාගෙන තියෙනවා. ඊට පස්සේ දෙවෙනියට work function එක හදාගෙන තියෙනවා, variable යොදාගෙන තියෙනවා අපි ඒකට. තුන්වෙනියට අපි time remaining function එක හදාගෙන තියෙනවා මේ විදිහට. Time remaining function එක මේ විදිහට හදාගෙන තියෙනවා. අපි අන්තිමට ඊට පස්සේ run function එක මේ විදිහට හදාගෙන තියෙනවා. ඒකට variable යොදාගෙන තියෙනවා. ඊට පස්සේ condition යොදාගෙන තියෙනවා. අන්තිමේටම අපි attack function එක යොදාගෙන හදලා තියෙනවා මෙන්න මේ විදිහට. ඔය ටික තමයි අපි ගේම් එක හදන්න පාවිච්චි කරලා තියෙන කෝඩ් ටික. ස්තුතියි සියලු දෙනාට.